අද අපි කතා කරන්න යන්නේ බොහෝ දිනක් තාම නොදන්නා soft drink වලට යොදා ඇති traffic light system එක ගැන. ශ්‍රී ලංකාවේ මෙන්ම බොහෝ රටවල soft drink වල අඩංගු sugar level එක ගැන පාරිභෝගිකයන්ට අවබෝධයක් ලබා දීමට මෙම traffic light system එක යොදාගෙන තියෙනවා. ඔගොල්ලෝ දන්නවද? සාමාන්‍ය පුද්ගලයෙකුගේ දෛනික සීනි පරිභෝජනය කළ යුතු ප්‍රමාණය ග්‍රෑම් 25ක් බව. ඒ කියන්නේ තේ හැඳි 6ක ප්‍රමාණයක්. එහෙම වුණත් ඇවරේජ් එකක් විදිහට ලංකාවේ එක් පුද්ගලයෙකු ග්‍රෑම් 36ක් දිනකට සීනි භාවිත කරන බව තමයි වාර්තා වෙන්නේ. හොඳයි. දැන් අපි කතා කළොත් ට්‍රැෆික් ලයිට් සිස්ටම් එක ගැන ඔයගොල්ලෝ කවුරුත් දන්නා රතු, කහ, කොළ කියන වර්ණ තුනෙන් තමයි මේක සමන්විත වෙන්නේ. රතු පාට රවුමකින් කියන්නේ එහි මිලිලීටර 100ක සීනි ග්‍රෑම් 11කට වඩා අඩංගු වන බව. කහ පාට රවුමින් කියන්නේ එහි මිලිලීටර 100ක සීනි ග්‍රෑම් 2ක් 11ක් අතර ප්‍රමාණයක් ඇති බව. කොළ පාට රවුමින් කියන්නේ එහි මිලිලීටර 100ක සීනි ග්‍රෑම් 2කට වඩා අඩුවෙන් අඩංගු වන බව. දැන් ඉතින් ඔයාටම හොයාගන්න පුළුවන් ඔයා දිනකට ගන්නා සීනි ප්‍රමාණය අඩුද වැඩිද කියලා. එන ඔගොල්ලෝ හැමෝටම හෙල්දි ලයිෆ් එකක් ප්‍රාර්ථනා කරමින් අදට අපි මේ වීඩියෝ එක සමගන්නවා. ඔගොල්ලෝ මේ වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම අපිව subscribe කරන්න අමතක කරන්න එපා. සීනුව ලකුණ ක්ලික් කිරීමෙන් අපේ අලුත් වීඩියෝස් දෙමෝ සෙන්නර් වන්න පුළුවන්.